හායි ඔන්න මම අද තවත් වීඩියෝ එකක් අරන් ආවා. අද මම හදන්න යන්නේ banana upside down එකක්. ඒක ගොඩක් රසවත් කේක් එකක්, ඩෙසර්ට් එකක් හැටියටත් යූස් කරන්න පුළුවන්. උණු උණුවෙන් කන්නත් ඒක හරිම රසයි. ඉතින් අපි ඉස්සෙල්ලාම මම සුවඳ කුඩු හදා ගන්නවා. සුවඳ කුඩු වලට මම ගන්නේ සාදිකයි, wasawasi, එතකොට කරදමුංගු, එතකොට කරාබු නැටි සහ කුරුඳු පොතු. මම එහා පැත්තේ මේ කබලේ වැදලා ඒ ටික අරන් තිබ්බා නිමුණට පස්සේ මම ග්‍රයින්ඩ් කරලා ගන්නවා. මේ අනිත් සස් පෑන් එකේ මම කරන්නේ සීනි කැරමල් කරන එක. මම මුලින්ම සීනි ටික දාලා ඊට පස්සේ ඒක කැරමල් වේගෙන එනකොට මම ඒකට බටර් දා ගන්නවා. සාමාන්‍යයෙන් අපි සීනි කැරමල් කරන විදිහට කරාම හරිය. අපි ඒකට බටර් චුට්ටක් දාගන්න ඕනේ. මේ ඊට පස්සේ අවශ්‍ය වුණොත් වතුර චුට්ටක් දාගන්න. මගේ අතින් වැරද්දක් වුණා. මම සාමාන්‍යයෙන් සීනි කැරමල් කරනකොට හැන්ද දාන්නේ නැහැ. ඇතුලේ වාදින ඇතුලේ. නමුත් සීනි ටික දිය වෙන කලින් මම හැන්ද දැම්මා. ඉතින් ඒක අර කට්ට ගිහලා තියෙන එක ඉතින් තව ටිකක් ලිපේ තිබ්බම කැටි ටික නම් යනවා. ඒත් මට හදිස්සි නිසා මම ඉක්මනට අරන් පෙරලා ගත්තා. ඒකත් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔය මුකුත් කරන්න කලින් මම ට්‍රේ එක හදලා අරන් තිබ්බා. පාවිච්චි කරන ට්‍රේ එක මම අඟල් 8 ට්‍රේ එකක් පාවිච්චි කළේ. sorry 8 නෙමෙයි අඟල් 7 ට්‍රේ එකක්. ඉතින් ඒකට මම හොඳට බේකින් ෂීට්ස් දාලා තිබ්බා. ඊට පස්සේ මම කරන්නේ මේ කැරමල් එක හදාගෙන ඒක භාජනයකට පෙරා ගන්නවා. ඉතින් දැන් මම පෙරාගත්තු කැරමල් ටික ඒ රස්නේ මේ කියන්නේ මම උන විනාඩියක් විතර ඔය බෝල් එකේ තියන්න ඇති ට්‍රේ එකට දාගෙන ඊට පස්සේ මම කෙසෙල් ගෙඩි එකහමාරක් විතර ඔය විදිහට හොඳට ඉදිච්ච කෙසෙල් ගෙඩි පෙති කපලා ඒ ටිකක් ට්‍රේ එකේ ගානට පල්ලෙහායින් ඔහම ඩෙකොරේට් කරගෙන පැත්තකින් අරන් තියාගන්නවා. ඊට පස්සේ මම ඔය සීනි බටරුයි එකට දාලා මම ඔය බටර් කියන්නේ මෙඩෝලි ගත්තේ අද. මෙඩෝලි එක රූම් ටෙම්පරේචර් එකේ තියෙන්නේ. ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. නමුත් මං එළියට අරන් තිබ්බ නිසා මං ආයෙත් ෆ්‍රිජ් එකට දාලා ගත්තේ නැහැ. එකක් මේක ගෙදරට කන්න හදන හින්දා අනිත් එක දැන් ඕකේ අපි ඔය දානවනේ කැරමල් මුලින්ම ඒක නිසා ඔය කේක් එක කොහොමත් හරිම මේ මොයිස්ට් විදියට තියෙන. ඒ කියන්නේ හරි තෙතට කොහොමත් තියෙනවා රසට තෙතට සොෆ්ට් එකට. ඉතින් මම දැන් බටර් සීනි බ්ලෙන්ඩ් කරලා ඉවරනට පස්සේ මම බිත්තර දෙකක් එකපාරට මේකටම දාගන්නවා. ඒකත් ටික වෙලාවක් බ්ලෙන්ඩ් කරගන්නවා. මම සීනි අරන් තියෙන්නේ ගොඩක්ම හීනි කැට. ඒක නිසා සීනි දිය වෙන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඒ ටිකත් මම හොඳට දාලා බීටරෙන් ටික වෙලාවක් බීට් කරගන්නවා. මම දැන් කෙසෙල් ගෙඩි භාගයක් හොඳට අර මෑෂ් කරලා තිබ්බේ ගෑරුප්පුවකින් මේ ටිකක් දාගත්තා. ඊට පස්සේ මම ඒකට වැනිලා දාගන්නවා තේ හැඳි භාගයක්. ඕක කැමති කෙනෙකුට බනනා එසෙන්ස් දාන්න පුළුවන්. හැබැයි බනනා එසෙන්ස් දානවා නම් තේ හැඳි කාලයි. වැනිලා දාන එකකින් භාගයයි දාන්න ඕනේ හැමතිස්සෙම බනනා එසෙන්ස් හරි පයිනැපල් එසෙන්ස් හරි පාවිච්චි කරනවා. මොකද ඒව ටිකක් සැර වැඩි. ඒ එසෙන්ස් හරිම සැරයි. ඊට පස්සේ මම පිටි බේකින් පවුඩර් හලලා අරන් තියාගෙන තිබ්බේ. මම ඒ ටිකත් ඔහොමම හලාගෙන මේකට බැටයකට හලාගෙන බීටරෙන්ම මේ මික්ස් කර ගන්නවා. ඒ පිටි එකටම තමයි මම අර සුවඳ කුඩු එක හදාගත්තේ. මම ඒ ටිකක් දාගත්තේ. සුවඳ කුඩු නම් මට ඇත්තටම මම ඔයගොල්ලන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ප්‍රමාණය දාන්නම්. මම චුට්ට නම් හිතේ මිම්මෙන් ඒක හදාගත්තේ. ඒක හරිම රසවත්. ඉතින් ඒක ඇඩ් කරාම හරි රිච් ෆ්ලේවර් එකක් එනවා කේක් එකට. සහ ඒක ගුණත් එක්ක ඉතින් මොකද අපි ඕකේ තියෙන ඉතින් සීනි තනිකර. දැන් ඕක තමයි බැටර් එකේ පදම පේනවනේ. දැන් අපි බැටර් එක මේ ට්‍රේ එකට දාගෙන හොඳට ස්පැචුවල් එකකින් හිමීට අර බනානා කෙසෙල් පෙති ටික හෙට මෙහෙට යන්නේ නැති වෙන්න මේ හොඳට හිමීට ස්මූත් කරගන්නවා. මම මේ වෙලාවේ පිටි එකතු කරගන්න වෙලාවේ මම ආවන් එක ප්‍රීහීට් වෙන්න තිබ්බා. ඕක 170ට 175ට විනාඩි 30ක් 35ක් 40ක් 45ක් එකිනෙකාගේ අවන් එකෙන් අවන් එකට වෙනස් වෙනවා. බේක් කරගන්න පුළුවන්.
එක පාට 180ට කිසිම වෙලාවක දාන්න එපා. මොකද එක්කෙනාගේ අවන්ස් වෙනස්. ඉතින් එතකොට වෙන්නේ කේක් එක ඔය උඩින් පිපිරෙනවා, ඔය වගේ දේවල් සිද්ධ වෙනවා. වටේ පිච්චෙනවා. ඉතින් දැන් ඕක oven එකට දාලා අපි බේක් කරගමු. මේ තියෙන බේක් කරලාගෙන ආපු කේක් එක දැන් මම වටෙන් ඔයිල් පේපර්ස් ගාලවලා මේක අනිත් පැත්ත හැරෙවම බලන්න ලස්සන. ඒක ගොඩක්ම ලස්සනයි. ඉතින් ඔයගේ විශේෂයෙන්ම අපි නෑ ගෙදර කරනවා නම් නැත්නම් ගෙදර උත්සවයක් එහෙම තියෙනවා නම් කවුරු හරි හදිස්සියෙන් එනවා කියලා ඉක්මනට පැයක් ඇතුළත හදාගන්න පුළුවන් කේක් එකක් මේක. අයිසින් මුකුත් නැතුවත් ඒක හරිම රසයි. හදලා බලන්න ওই විදියට. හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. අනිත් අයටත් දකින්න ෂෙයා කරන්න. ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්. ශලෝම්.